2026 වසරේ ඔබේ අලුත්ම බලාපොරොත්තුව ජපන් වාහනයක්ද? රැන්ඩි කාස් අපි සූදානම් ජපානයේ සිට ඔබේ ඒ සිහිනය විශ්වසනීයව සැබෑවක් කරන්න. ජපානයේ වාහන වෙන්දේසියකින් එහෙමත් නැත්නම් ඔක්ෂන් එකකින් ඔක්ෂන් ෂීට් එක පරීක්ෂා කිරීමෙන් අනතුරුව ඔබටම පුළුවන් මේ වාහනය බිඩ් කරන ලන්සුව තීරණය කරන්න. හැබැයි බිඩ් කරන්න කලින් ඇඩ්වාන්ස් මුදලක් අනිවාර්යයි. ඔබ බිඩ් එක වින් කළාට පස්සේ ලංකාවේ ඕනෑම බැංකුවකින් ඒ වාහනය වෙනුවෙන් ඔබටම පුළුවන් LC එකක් ඕපන් කරන්න. ඉන් පස්සේ මාස දෙකත් දෙකහමාරත් අතර උපරිම කාලයකින් වාහනය හම්බන්තොට වරායට ළඟා වෙනවා. ඔබ අනිවාර්යයෙන්ම මතක තබාගත යුතුයි මේ වැඩේට ඔබට හොඳ ඉවසීමක් සහ විශ්වාසයක් තිබිය යුතුමයි. මේ දෙකම විශ්වාසය සහ ඉවසීම ඔබට නැත්නම් රැන්ඩි කාස් අපි ඔබට ගැලපෙන සැපයුම්කරු නොවන බවත් ඔබ මතක තබාගත යුතුයි. මේ වැඩේට රැන්ඩි කාස් අපි යම් මුදලක් අය කරනවා. රැන්ඩි කාස් අපේ එකම අරමුණ 100% විනිවිදව විශ්වසනීයව අඩුම මුදලකට මේ ඉම්පෝට් ප්‍රොසෙස් එක ඔබ වෙනුවෙන් ඉටු කර දීම. ඉතින් අපි සූදානම් 2026 වර්ෂයේ ඔබේ වාහන සිහිනය සැබෑ කරන්නට. ස්පෙෂල් එකක් තමයි හොයා හිටියේ. නමුත් මට දැන් ඔයාගෙන් ඒ රෙන්ටි කාර් වලින් ගන්න පුළුවන් විදියට ස්පෙෂල් එකක් හම්බුණා. මටත් ඒක සාධාරණ ගානට හම්බුණා. ඒ වගේම මේ මට ඉක්මනටම හම්බුණා. දැන් මාස එකහමාරක් වගේ ඇතුළත මට මේක ක්ලියර් කරගන්න ලැබුණා. ඔයාට ගොඩක් ස්තුතියි. ජය වේවා. මාත් එක්ක නිවුස් ෆස්ට් එකේ වැඩ කරා මල්ලි කෙනෙක් නන්දික කියලා. එයා ඉන්නේ දැන් ජපානයේ. මං එයාට කෝල් එකක් දීලා ඇහුවා මං රේස් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. මොකද්ද ඔයාට මේ වෙලාවේ මට කරන්න පුළුවන්? එතකොට එයා මට රේස් වල මින ගණන් කිව්වා මෙන්න මේ ගණන් වලට මෙහෙම යනවා එහෙම කියලා. ඉතින් එතකොට මගේ අතේ තියෙන මුදල මට 1200 හයිබ්‍රිඩ්. ඒ කියන්නේ වයින් රෙඩ් රේස් එකක් එයා ඉතාමත් හොඳ මුදලකට ඒ කියන්නේ ලංකාවේ පවතින මිලත් එක්ක ඒ වෙලාවේ ලක්ෂ 20කට 25කට වගේ අඩු මුදලකට ලංකාවේ තියෙන මුදලත් එක්ක ඉතාමත් හොඳ රේස් එකක් නන්දික සපුආරච්චි මගේ හොඳම යාළුවා නිවුස් ෆස්ට් එකේ ඉන්න දැන් ජපානයේ ඉන්නේ. එයා මට ලබා දුන්නා. මං ඉතින් අනිත් කට්ටියටත් කියන්නේ නන්දිකට කතා කරන්න, කතා කරලා ඉතාමත් හොඳ විශ්වාසවන්ත සේවයක් විශේෂයෙන් නන්දික ලබා දෙනවා. ඒ නිසා නන්දිකට කතා කරලා ඉතාමත් හොඳ වාහනයක් ඔබට ඕන නම් ලබා ගන්න පුළුවන්. මං හයිලි රෙකමන්ඩ් කරනවා නන්දිකගේ වාහන. It's the most happiest moment in my life. Actually, I'm so happy because my dream became true. Actually, thank you so much, Nandika, for your great effort and your helpful. You are so helpful, and you have exceeded my expectations. Thank you so much. And also, if you also want to import a vehicle from Japan to Sri Lanka, please hassle free to call Randika. We had a fruitful journey for last 2 months and it was really smooth. So thank you so much. Please go ahead with him. This is his sole trustworth and he will do the needful for sure. Thank you so much again.